දවස් 90කින් 10 මිලියන් views ගන්න කරලා තියෙන්නේ මේ ලෙසටම. Hi guys, ඉතින් කොහොමද? අදත් ඔයාලා එකතු වෙලා ඉන්නේ අලුත් YouTube monetization update එකක් ගැන වීඩියෝ එකකින්. ඉතින් අද අපි කතා කරන්නේ ඉස්සරහට එන්න තියෙන, ඒ කියන්නේ 2023 මුල එන්න තියෙන YouTube Shorts monetization update එකක් ගැන කතා කරන්නේ. සමහර විට ගොඩක් කට්ටිය මේ වෙනකොටත් දන්නවා ඇති. YouTube Shorts කරන කට්ටියට මෙච්චර දවස් ad revenue එකක් හම්බුනේ නැහැ. එයාලට YouTube Shorts fund එකකින් තමයි එයාලට බෝනස් එකක් හම්බුනේ. ඒකත් හැමෝටම හම්බුනේ නැහැ. channel එකේ යන views ප්‍රමාණය බලලා YouTube එකෙන් decide කරලා තමයි ඒ කට්ටියට ඒ බෝනස් එක දෙන්නේ මාසෙන් මාසෙට. මම දන්න තරමට මම අහලා බලපු කට්ටියගේ හැටියට කාලි ඉරෝෂාන් වගේ ලොකු YouTube channel වලට YouTube short බෝනස් එකක් හම්බ වෙලාම නැහැ. මම අහලා බලපු විදිහට මම හොයලා බලපු විදිහට මට දැනගන්න ලැබුණේ ඒක. ඉතින් ඉස්සරහට YouTube shorts කරන්න ඉන්න කට්ටියට මේක හොඳ අවස්ථාවක් වෙනවා. මොකද ලංකාවේ මේක හොඳ අවස්ථාවක් වෙන්නේ දැන් YouTube shorts කරන ගොඩක් කට්ටිය ඉන්න ක්‍රියේටර්ස්ලා. ඉතින් යාලට short fund එකෙන් හම්බ වෙලා නැහැනේ. revenue එක හම්බුනහම ඒක යාලට අනිවාර්යෙන් හම්බ වෙනවා. ඉතින් මේක long form videos දාන කට්ටියට දැන් already monetization වෙලා ඉන්න කට්ටියට කිසිම ප්‍රශ්නයක් නැහැ. ඒ කට්ටියට ඒ විදිහට සාමාන්‍ය කරගෙන යන්න පුළුවන්. ඔයාලා YouTube shorts දැම්මා කියලා ඔයාලගේ දානම shorts වලට monetization on කරන්න පුළුවන්. මම මේ කතා කරන්නේ මේ තාම YouTube monetization හම්බ වෙලා නැති channels ගැන, ඒ YouTube shorts කරන කට්ටිය සහ කරන්න හිතාගෙන ඉන්න කට්ටිය ගැන. ඉතින් මෙයාලා කියන විදිහට 2023 මේ update එකත් එක්ක ඔයාලට දවස් 90ක් ඇතුළත 10 million views ගන්න ඕනෙලු. සහ 1000 subscribers ලා අනිවාර්යෙන් ඉන්න ඕනේ. මේ YouTube අලුත් monetization update එකේ තියෙන්නේ එහෙමයි. ඉස්සර තිබුණේ සහ තාමත් valid එකක් විදිහට තියෙන්නේ 1000 subscribers ගන්න එකයි 4000 watch hours ගන්න එකයි. ඒක තාම හැමම තියෙනවා. ඒක දිගටම තියෙනවා. මේ monetization update එකේදී ඔයාලට එකතු වෙන්නේ අර monetization tab එකේදී YouTube studio එකේ monetization tab එකේ 4000 watch hours එක්ක 10 million views එතන යටින් add වෙයි. ඒ කියන්නේ ඔයාලා එක්ක 4000 watch hours complete කරන්න ඕනේ, නැත්නම් 10 million shorts views complete කරන්න ඕනේ දවස් 90ක් ඇතුළත. ඉතින් YouTube shorts පටන් ගන්න හිතාගෙන ඉන්න channel වලට මේක ලේසි දෙයක්. ඒ කියන්නේ මුලින් ඉඳන් දැන් shorts දාන්න හිතාගෙන ඉන්න කට්ටියට, create කරන්න හිතාගෙන ඉන්න කට්ටියට මේක හොඳ idea එකක්ද? මං හිතන්නේ නැහැ, මොකද 10 million views ගන්නවා කියන්නේ ලේසි දෙයක් නෙමෙයි. හැබැයි මේ අපි කතා කරන්නේ shorts ගැන. shorts කොයි වෙලාවෙ viral යයිද කියන එක කියන්න බෑ. ඔයාලා කරන content එකේ වටිනාකම අනුව ඒක ඉතින් viral යයි. ඔයාලා සමහර විට ඔයාලගේ එක short එකකින් 10 million views යන්නත් පුළුවන්. සමහර විට ඔයාලට shorts 50ක් 100ක් විතර දාන්නත් වෙයි මාස 3 ඇතුළත. මාස 3නේ. දවස් 90ක් කියන්නේ මාස 3නේ. ඒ මාස 3 ඇතුළත සමහර විට ඔයාලට shorts 100ක් විතර දාන්න වෙයි 10 million views යන්න. හැබැයි මේ යන්නේ 2022 ඔක්තෝබර් මාසේ. දැන් නොවැම්බර් මාසේ පටන් ගන්න තියෙන්නේ. තව මාස දෙකක් ඔයාලට කල් තියෙනවා. දැන් ඉඳන්ම පටන් ගත්තොත් 2022 මුල වෙනකොට අනිවාර්යෙන් ඔයාලට 10 million views කියන්නේ nothing. ඒ කියන්නේ ඔයාලා හරි value එකක් තියෙන content දැම්මොත් shorts වල අනිවාර්යෙන් ඒක viral යනවාමයි. 10 million views nothing වෙනවා ඔයාලට ජනවාරි වෙනකොට. එකක් YouTube එක මේ දවස්වල YouTube shorts වලට දෙන තැන වැඩි. එයාලා ගොඩක් maintenance සහ ගොඩක් focus එක දෙන්නේ YouTube shorts engineering වලට තමයි. එයාලා ගොඩක් මේ දවස්වල මුල් තැන දෙන්නේ. ඉතින් මම හිතන්නේ ඉස්සරහට ගොඩක් දේවල් එකතු වෙයි 2023 දී. මම හිතනවා YouTube එකත් එක්ක ගොඩක් දේවල් එකතු වෙයි කියලා. ගොඩක් කට්ටිය දන්නවා ඇති ඔයාලට දැන් ඔයාලගේ long form videos තියෙන වගේ ad revenue share එක ඔයාලට 155ක් තියෙනවා. 155ක් තියෙනවා. ඉතිරි 145 ගන්න YouTube එකෙන්. දැන් YouTube shorts වල ad revenue එක split වෙන, ඒ කියන්නේ කට්ටියට බෙදලා යන විදිහ වෙනස්. ඒ කියන්නේ YouTube shorts වල ad revenue එක අපිට හම්බෙන්නේ 145යි. හරි. YouTube එකටත් හම්බ වෙන්නේ 145යි. ඉතිරි 110 කාටද යන්නේ? ඉතිරි 110 යන්නේ YouTube එක මේ දවස්වල music labels, ඒ කියන්නේ music companies එක්ක agreement එකකට අවිල්ලා තියෙනවා. එයාලට මේ YouTube shorts වල ad revenue එකෙන් 10% song එකක්, එයාලගේ song එකක් YouTube shorts වල play වුණාම ඒකට copyright claim වදින්න නැති වෙන්න fully licensable විදියට ඔයාලට මේ music use කරන්න පුළුවන් වෙන විදියට එයාලට 110ක share එකක් දෙන්න YouTube එක agreement වෙලා තියෙනවා. හැබැයි මෙහෙම දෙයක් තියෙනවා. වෙන කොහෙන් හරි music buy කරලා ඒ license එකත් එක්ක add කරලා YouTube shorts හදුවා කියලා ඔයාලට 155ක් YouTube shorts ad revenue එකෙන් හම්බෙන්නේ නැහැ. ඒත් ඔයාලට හම්බෙන්නේ 145ම තමයි. YouTube එකේ තියෙන music පාවිච්චි කරත් ඔයාලා පිටින් music අරගෙන පාවිච්චි කරත් ඔයාලට හම්බෙන revenue share එක 145යි.
YouTube එකේ music labels දැන් තියෙන ඔයාලට හොයාගන්න පුළුවන්. එතන තියෙන music පාවිච්චි කරොත් අනිවාර්යෙන් copyright claim වදින්නේ නැහැ. YouTube එක ඇයි මේ 10% music label වලට දීලා YouTube Shorts වලට මේ YouTube Shorts viral යන තැනට මේ අරන් දෙන්න හදන්නේ. ඔයාලා දන්නවා TikTok එක. TikTok එක content viral යනවා වගේම තමයි. ඒ viral යන්න හේතුව TikTok එකේ content viral යන්න හේතුව ඒකට දාන ගොඩක් background music එක. ඒකට දාන music එක. දැන් ලංකාවේ එහෙමනම් ගොඩක්ම ඒ දාන background music එකට තමයි content එක viral යන්නේ. නැත්තම් එක්කෝ funny content එකක් හරි දේශපාලන සම්බන්ධ දෙයක් හරි ක්‍රිකට් සම්බන්ධ දෙයක් හරි වගේ දෙයක් දැම්මොත් ඒත් viral යනවා TikTok එකේ. ඔයාලා හිතන්නකෝ දැන් ගොඩක් ඉන්නේ TikTok එකේ ඩාන්සින්ම කරන කට්ටියනේ. ගොඩක් නැටුම්ම තමයි තියෙන්නේ TikTok එකේ. ඉතින් එයාලා ගොඩක් නටන්නේ සින්දුවකටනේ. ඒ සින්දුවත් එක්ක ඒ content එක viral යනවා. සමහර විට ඒක viral යන්නේ යාගේ dance කරන වෙන්න පුළුවන්. ඒ දාලා තියෙන සින්දුවත් එක්ක තමයි ඒ content එක viral යන්නේ. ඉතින් අන්න ඒක අඳුරගත්තා YouTube එකෙන්. ඉතින් YouTube Shorts කරන කට්ටියට මං හිතන්නේ ඉස්සරහට YouTube එක හොඳ දෙයක් වෙනවා. තවත් අලුත් දෙයක් තමයි YouTube partner program එකේ fan funding කියලා අලුත් feature එකක් එනවා. ඒකත් එන්න තියෙන ඉස්සරහට. ඉතින් මේක ගොඩක් YouTube partner program එකේ නැති කට්ටියට දැනට news එකේ තියෙන හැටියට YouTube partner program එකේ නැති කට්ටියට ඒ කියන්නේ content creators ලට මේක available වෙයි. හැබැයි ඒකට requirement එකක් ඕන වෙයි. සමහර විට දැන් 1000 subscribers තියෙන එක subscribers ලා 500ට අඩු වෙන්න පුළුවන්. subscribers ලා 500ත් watch hour 1000ක් complete කරලා තියෙන කට්ටියට super chat, super stickers, channel membership ඒ වගේ features enable වෙනවා ඒ වගේ channel වලට. ඉතින් මේකත් එන්න තියෙන්නේ ඉස්සරහට 2023 මේක fully integrate වෙයි YouTube ඔයාලගේ channel එකත් එක්ක. ඉතින් මම හිතනවා YouTube Shorts අනාගතේ හොඳ වෙනවා. ඒ ගැන කතා කරන්න දෙයක් නැහැ. 2023 කියන්නේ YouTube Shorts වලට අලුත් experience එකක් වෙයි. ඉතින් තාමත් පරක්කු නැහැ ඔයාලා. තව මාස දෙකක් එහෙමම තියෙනවා. පුළුවන් තරම් ඉක්මනට YouTube Shorts හදන්න පටන් ගන්න අද ඉඳන්. viral ගියේ නැහැ කියලා වැඩි හිතන්න එපා. Shorts viral යන වෙලාව ඔයාලටවත් හිතා ගන්න බෑ. හරියට keyword ටික බලලා මේ දවස්වල මොනවද trending යන්නේ කියලා බලලා ඒ topic එකේ විදිහට ඒ trending යන දේ අනුව ඔයාලා short එකක් දාන්න පුළුවන් නම් අනිවාර්යෙන් viral යනවා. ඒක අහන්න දෙයක් නැහැ. ඒක නිසා පුළුවන් තරම් YouTube Shorts කරන්න දැන් ඉඳන් පටන් ගන්න. YouTube Shorts පටන් ගන්න ඕනේ කොහොමද කියලා කට්ටියට තාම idea එකක් නැත්නම් කොහොමද කරන්න ඕනේ මොනවද කරන්න ඕනේ මොනවද වෙන්න ඕනේ කියලා තාම idea එකක් නැත්නම් මෙතන මගේ වීඩියෝ එක තියෙනවා. ගිහින් බලන්න.